ආයුබෝවන් සාදරයෙන් පිළිගන්න හැමෝම ගැරේජ් චැමින්ද YouTube channel එකට. අපි නැවතත් අලුතෙන් වීඩියෝ එකක් අරගෙන ඕගොල්ලෝ හමුවට ආවා. ඉතින් සුපුරුදු පරිදි අදත් මාත් එක්ක ඉන්නවා ගැරේජ් චැමින්ද ආයුබෝවන්. ආයුබෝවන්. ඉතින් චැමින්ද අද මගේ ඉස්සරහ තියෙන්නේ ලංකාවේ ප්‍රසිද්ධ වාහනයක්. ලංකාවේ වගේම ඉන්දියාවේ ප්‍රසිද්ධ වාහනයක්. අපි ඉස්සෙල්ලා බලලෙමුද කාර් එක මොකද්ද කියලා. ඉතින් චමින්ද මම දැක්කා ඔයා දැන් ප්ලග් ටික ගලවනවා. හැබැයි මේ ප්ලග් ගලවනකොට මම දැක්කා වෙන වාහනවල ප්ලග් ගලවනකොට නම් තියෙන්නේ ප්ලග් එක විතරයි. හැබැයි මේ වාහනේ ප්ලග් එකට උඩින් එක එක අයිටම් ගහලා තිබුණා. ඊට පස්සේ මම දැන් මේ රේඩියේටරේ බැලුවා. ඔයා රේඩියේටරේ ගලවපු මේ කැප් එක ගලවපු වෙලාවේ රේඩියේටර් කැප් එක ඇතුලේ තියෙන වතුර හරිම සවුත් වෙලා මලකඩ කාලා නිකන් වාහනේ තියන්නවත් සුදුසු වතුරක් නෙමෙයි මට තේරිච්ච විදිහට. ඇත්තටම මේ මට හිතුණා මේ වාහනේ නිකන් ඔයා ගාවට ආවා වෙන්න බෑ. මේ වාහනේ අයිතිකරු හෝ කවුරු හරි මේ වාහනේ ඔයා ගාවට අරන් එන්න මොකක් කර ලොකු හේතුවක් ඇති කියලා මට හිතුණා. ඇත්තටම චමින්ද ඇයි මේ වාහනේ ඔයා ගාවට අරගෙන ආවේ? ඇත්තටම මේ වාහනේ මං ගාවට එන්න හේතුව මේ වාහනේ වෙන ගරාජ් එකකට දාලා මේක හදලා තිබ්බා. ඒ වෙලාවේ ඒගොල්ලෝ කියලා තිබ්බා මේක ගෑස් කට් ගිහින් කියලා මේ රේඩියේටරෙන් පෙනෙනවා කියලා ගෑස් කට් හෙඩ් එක ගලවලා පේස් කරලා ඒවා කරා කියලා ඒ අයිති කෙනාට කියලා තිබ්බා. ඊට පස්සේ ගෙදර වාහනේ රුපියල් 47000ක්ද වගේ මුදලක් ගිහින් තිබ්බා. ඒගොල්ලන්ට මේ වාහනේ රිපෙයාර් එකට ගරාජ් එකකින් අරගෙන තිබ්බා. අන්තිමට මේක අරගෙන ඇවිල්ලා ගෙදර ගෙනාවම වාහනේ රේස් වෙන්නේ නැහැ. එහෙම මේ මිස් කරනවා එහෙම කියලා කිව්වට පස්සේ බලනකොට වාහනේ ඇත්තටම රිපෙයාර් එකක් කරලාද කියන තරමටවත් දෙයක් බලාගන්න ඒ අයිතියට තේරෙන්නේ නැහැ. ප්‍රශ්නයක් තියෙන හින්දා මම අඳුරන කෙනෙක් මාර්ගෙන් මට අරන් ආවා. මම ඊට පස්සේ බලනකොට දැන් මේ ඇත්තටම ස්පාර්ක් ප්ලග් ගැලවි. ඒකේ පරණ ස්පාර්ක් ප්ලග් වයර් සෙට් එකවත් අඩුම ගානේ ඒක රිප්ලේස් කරලා නැහැ. ඒකේ තියෙන මේ තුලේ ස්පාර්ක් ප්ලග් කප් එකට වෙනම හෝල්ඩර්ස් වගේක් දාලා එහෙම ඒගොල්ලෝ කියන්නේ ඒක කරන්න ඕන විදිහ කරලා නැහැ. ඒකෙන් මේ ඇත්තටම අපේ විදියට කිව්වොත් චමින්ද අටවල තියෙන්නේ ඔව් අතර චමින්ද මට පොඩ්ඩක් ඔය තිබ්බ විදිය පොඩ්ඩක් මේ කැමරාවට පෙන්වන්න. ඇත්තටම මෙන්න මේ තියෙන ප්ලග්ස් මේ ප්ලග්ස් වයර් වල තියෙන සොකට් වගේක්. මේගොල්ලෝ මේක මේ ප්ලග් එක නේ. ඔව් ප්ලග් එක මේ ප්ලග් එකේ මේ මෙතනට මෙහෙම කියන්නේ වෙනම කනෙක්ට් කරලා ඊට පස්සේ තමයි මෙතනට වයර් එක ආයි සොකට් එක ගහලා තියෙන්නේ. ඇත්තටම මේක නෙමෙයිද ක්‍රමේ? නෑ මේක තියෙන්නේ මේකේ මේ ස්පාර්ක් ප්ලග් වයර් එකේම එන සොකට් එක තමයි මේකට වදින්න ඕනේ. ඒ වයර් රනස්ස මාරු කරන්න තියෙන මේවයකට ඕක නැත්නම් ඒක මාරු කරා කියලා සල්ලි අරගෙන ඇති. එහෙම ප්‍රශ්නයක් තමයි මම හිතන්නේ වෙලා තින්නේ. දැන් මේක කොහොම හරි බැලුවාම මෙතන ස්ටාර්ට් කරලා බැලුවාම මේකෙන් කරන්ට් එක ස්පාර්ක් වෙනවා. ඒ කියන්නේ එළියට ස්පාර්ක් වෙනවා. ලොකු ප්‍රශ්නයක් ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒක මම බැලුවාම දැන් ආයි රේඩියේටර් එක බැලුවාම රේඩියේටර් එකෙත් දැන් හෙඩ් එක හදලා ඒවා සුද්ධ කරලා කිව්වට ඇත්තටම කූලන්ට්වත් දාලා නැහැ. මලකඩ වතුර තියෙන්නේ. තමන් වාහනේ අයිතිකරු වශයෙන් තමන්ට අයිතියක් තියෙනවා මේ වාහනේ ගැන දැනගන්න මොනවද කරන්න කියලා අපි සල්ලි දීලා මේ වැඩේ කරන්නේ. එතකොට ඒක ගැන දැනගන්න තමන් දැනුමක් තියෙන්න ඕන. තමන් සුළු හෝ දැනුමක් ඇත්තටම ගැරේජ් චමින්ද මේ මට හරි පුදුමයි දැන් මේක මේ ඔයා ඔය කියන විස්තරයත් එක්ක මිනිස්සු මේ තරම් රැවටෙනවද කියන එක. තමන්ගේ වාහනේ තමන් සල්ලි දීලා තමන් පදින වාහනේ තමන් සල්ලි දීලා හදාගෙන ආපහු ගෙදර ගෙනාවට පස්සේ මේ තරම් ලොකු වංචාකාරයෙකුට රැවටුණා නේද කියලා තමන්ට හිතෙන්නේ. තමන්ට ඇත්තටම මේ සම්බන්ධව පොඩි හෝ දැනුමක් නැති නිසානේ. ඉතින් අපේ ප්‍රධාන අරමුණ මේ ගැරේජ් චමින්ද YouTube channel එකෙන් ඔයගොල්ලන්ට තමන් පදින වාහනේ මොකද්ද? ඒ වාහනේ මොනවද තියෙන ගැටලු ඒවා හදාගත්තාම ඇත්තට මේ දේවල් හදලා තියෙනවද කියන එක ගැන හොඳ අවබෝධයක් ලබා දීමයි.
ගැරි චමින්ද දැන් වැඩ ඉවරයි කියලා තමයි මට හිතෙන්නේ. මොකද වෙන්නේ? මට පොඩ්ඩක් කියන්න විස්තර කරන්නකො මොකද දැන් මෙතන වෙන්නේ කියලා. ඔව් දැන් මේ වාහනේ තිච්ච කරන්න තිච්ච රිපෙයාර් ටික අපි ඔක්කොම කරලා ඉවරයි. දැන් අපි මේක පණ ගන්නන්න යන්නේ. අපි දැන් ඒක කරලා බලමු කොහොමද තත්ත්වය කියලා. ස්ටාර්ට් කරලා බලමුනේ. ඒතකොට මේකේ මොනවද මේ චමින්ද කරේ? ඔව් අපි මේකේ ටැපට් ජස් කරා, පැට්නම් ජස් කරලා ප්ලග් වයර් සෙට් එක දැම්මා, ප්ලග් තුන දැම්මා, කාබ්ලේටරේ ටියුන් අප් එක කරා.